SL ටෙක් පොඩ්ඩක් තියෙන තවත් අලුත් වීඩියෝ එකට ඔයාලා හැම කෙනෙක්ම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ මේ Arduino board එකෙන් VIP light එකක් හදන්නේ කොහොමද කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට එන්න කලින් ඉස්සෙල්ලාම කියනවා මම channel එකට අලුත් කෙනෙක් නම් පළවෙනිට පාර subscribe button එක click කරලා subscribe වෙන්න වගේම එහා පැත්තේ bell icon එක click කරලා notification all කරගන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මේකට ඕන වෙන්නේ Arduino board එකයි jumper wires කිහිපයකුයි ඊළඟට මෙන්න මේ project board එකයි ඒ වගේම නිල් සහ රතු LED කිහිපයකුයි මම මේකට නිලුයි රතුයි යොදාගන්නේ සාමාන්‍ය VIP light එකකට තියෙන්නේ රතුයි නිලුයි හින්දා දැන් අපි බලමු මේකේ කනෙක්ෂන් හදාගන්නේ කොහොමද කියලා. දැන් අපි මේක මෙන්න මේ විදිහට සම්බන්ධ කරගමු. ඉස්සෙල්ලාම මම මේ ප්‍රොජෙක්ට් බෝඩ් එක අරගෙන මේකට LED සම්බන්ධ කරගන්න මේ විදිහට. දැන් මම මේක මේ විදිහට සම්බන්ධ කරගත්තා. දැන් අපි මේකට jumper wires සම්බන්ධ කරගමු. ground pin එක සම්බන්ධ කරගමු මේ විදිහට. දැන් රතු ලයිට් ටිකයි නිල් ලයිට් ටිකයි එකට ගන්නවා. එකම වයර් එකකට ඒකම මේක සම්බන්ධ කරගන්න. අපි Arduino board එකට කනෙක්ට් කරගමු. ඊට ඉස්සෙල්ලාම අපි දැන් ground pin එක සම්බන්ධ කරගමු. මෙන්න මෙතන තියෙන ground pin එකක් තියෙනවා මම ඒකට සම්බන්ධ කරගන්නම්. දැන් අපිට තව jumper wires දෙකක් අවශ්‍ය වෙනවා. ඒ මෙන්න මෙතන කනෙක්ට් කරගන්න. මම ඒක මෙන්න මේ විදිහට කනෙක්ට් කරගන්නම්. නමටයි සම්බන්ධ කරගන්න. හරි දැන් අපි කනෙක්ෂන් ටික ඉවරයි. දැන් අපි මේකට ප්‍රෝග්‍රෑම් එක ලියලා බලමු. හරි දැන් ප්‍රෝග්‍රෑම් එක ලියමු. මේකදී ඔයාලා දන්නා ඉස්සෙල්ලාම අපි ලියන්නේ output ටික මම මේකේ pin mode අපි ගත්තේ 8 වෙනි එකයි 9 වෙනි එකයි ඉන්නේ මම පළවෙනියට මට output එකක් ලියන්න මේ විදිහටම මම 9 වෙනි එකත් ලියා ගන්නම් copy කරලම දැන් අපි මේකේ පත්වන හැටි කෝඩ් එක ලියමු. මේකදී මම ඉස්සෙල්ලාම ඩිජිටල් රයිට් කියලා ලියන්නම්. අපි හයි ලියන්නේ ඔන් වෙන්නේ කියලා ඔයාලා දන්නවා. දැන් මේක මේ විදිහට ලියා ගන්න. ඊට පස්සේ අපි ඉන්නේ කියමු ඩිලේ 100ක්. ඒ කියන්නේ මිලිසෙකන්ඩ් 100ක්.
ඔයාලා මේ හැම එකෙමද ප්‍රෝග්‍රෑම් එකේ අන්තිමට සෙමිකෝලන් දාන්න හැම එකේම. ඒකට තමයි ප්‍රෝග්‍රෑම් එක හරියට රන් වෙන්නේ. නැත්නම් එරර් එනවා. ඊට පස්සේ අපි ඒක නිමෙන්න ලෝ කියලා මෙතනින් ලියනවා. එතකොට නිමිනවා. හරි දැන් අපි 9 වෙනි පින් එකටත් මේ විදිහටම ලියාගමු. හරි අපි ප්‍රෝග්‍රෑම් එක නම් දැන් ලියලා ඉවරයි. දැන් අපි මේක වෙරිෆයි කරලා බලමු ඉස්සෙල්ලාම. හරි වෙරිෆයි වුණා. දැන් අපි මේක අපේ පෝට් එකට අප්ලෝඩ් කරලා බලමු. හරි දැන් මේක අප්ලෝඩ් කරන්න. හරි දැන් අප්ලෝඩ් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේක ලස්සනටපත් වෙනවා. හරි මෙන්න මේ විදිහට තමයි මේක වත් වෙන්නේ. පොඩි දෙයක් කරන්න තියෙන්නේ. අදට අපේ ආඩියෝ වීඩියෝ ඉවරයි. වීඩියෝ එක නම් subscribe කරන්න, like කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු.